එපා. තොපි ළඟ මේ රටකට ගේන්න පුළුවන් දෙයකෝ. ආ මේ කොළඹටවත් ගේන්න බෑ. ඔය කොටයි. කොට දෙන්නේ. තෝ කියන්නේ මගෙත් කොටයි කියලා. ආ කොට තොපි 100ගේ. කියපන්. ඔල්මාන බඳුවන්නේ හුදු අම්මලා වාඩි කරන්න. උඹලා දන්නවද මං පොඩි කාලේ ඉස්කෝලේ ගියේ කොහොමද කියලා? හැතැම්ම 10ක් පයින්. පයින්. ඒ කාලේ දැන් වගේ මෙහෙම බස් තිබුණෙත් නෑ. තාර දාපු පාරවල් තිබුණෙත් නෑ. අන්න එහෙම දුක් විඳලා අපි ඉගෙන ගත්තේ. එදා අපි එහෙම පයින් ගිය හින්දා තමයි අද අපි මෙහෙම බයිසිකලයකවත් යන්නේ. පිංපොන් මං ඉස්සර පිංපොන් ගැහුවා, ඊට පස්සේ ඇට බෝල ගැහුවා. දැන් කිසි දෙයක් ගහන්නේ නෑ. මොන මොන මගුල. බැන්ටම් විශේෂ නාවික හමුදාවේ විශේෂ සෙබළ. මුහුද කොච්චර ගැඹුරට යන්න පුළුවන්ද? ඕනෑම ගැඹුරකට යන්න පුළුවන්. එන්න තමයි බැරි. මල්ලි අපිට මේ කටු නැති තන් කැලි දෙයක් දෙන්න. මං හිතන්නේ ෂෙෆ් කියන්නේ මේ බෝන්ලස් බ්‍රෙස්ට් එකෙන් කෑලි දෙක. ඔව්. කටු නැති තන් දෙයක් දෙනවා. ඔව් ඉතින් මේ බං ඔය ඒක කටු නැති තන්. Expecto Patronum! Expecto Patronum! පිතෘදේව් සංරක්ෂණම්. පුකා ගන්න බෑ බලයන්. To ambassadorial appointments. Now, Mrs. Mabel Payagala. Payagala, man. Payagala. It is not Payagala. It's පිස්සු දෙකෝ අම්මා බලන් ඉන්නවා කිව්වා. Here. බොරු කතා කරනවා. Mrs. Mabel Payagala has been appointed as High Commissioner to India. Yes, on that actually. මායි ජනියයි දෙන්නම බීලා ආවේ. ඒ නැද්ද මචං? අන්න උගේ තාත්තට පුළුවන් අහන්න ඇයි උඹ බීලා ආවේ කියලා. ඒ මොකද්ද බං? මං බිව්වා තාත්තේ, මං බිව්වේ වයින් තාත්තේ. හැබැයි ඔයාට බෑ. මචං thank you මචං. හැබැයි ඔයාගේ කොට කීයද? කුසුම්සිරි සාමාන්‍යයෙන් මිනිහෙක්ගෙන් අහන්නේ උස කීයද කියලා. හරිද? කොට කීයද කියලා නිකන් සවුත්තු කතා අහන්න එපා. හරිද? හරි ඒ කතාව හරි. කොට තිබුණත් තමයි උස පේන්නේ. හරි හරියට කතාව සුදු තිබුණත් තමයි කළු පේන්නේ. හරියට. උඹ එහෙම කතා කරන්න එපා. හරිද? ඕනේ නැති කතා කියන්න එපා. අන්න වගේ නෑදෑය කෙනෙක්. ආ ඌමයි බබා. කාලෙකින් දැක්කේ හැබැයි. ඒ කියන්නේ ඔයත් ඒක පිළිගන්නවා. ඔව්. මගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් ගේ ළඟම නෑදෑයෝනේ. මට මන් දෝ යාම තව කෙකෙක්. විලුඹ නැතුව ඇවිදින්න බලන්න. ඔන්න අඩි උස දාගෙන යනකොට අපිට ඔයාලා පේන්නේ එහෙම. මහත්තයා ඔය වැඩේට අත් දෙකම පාවිච්චි කරන්න බැරිද? පුළුවන්. එතකොට අලහමි ස්ටීරින් වීල් එක අල්ලගෙන යන්න තමයි අතක් නැති වෙන්නේ. 10 පහු වෙලා මගේ යාළුවෝ ඇත මා එනතුරු බුල බුලා අපේ ලොකු මහත්මයා එන වෙලාව බල බල මම Comeu ela! Comeu você! Comeu! Eu tô falando a verdade. අනෝ. පිස්සු හුත්ති. Oh no. Oh no, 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 no. Oh no. Oh no. Oh no, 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 no. Oh no. Oh no. Oh no, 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 no. Sir light බිල. ආ. අපේ නෝනයි ගෙදර වැඩ කරන ගෑනු කෙනයි රණ්ඩු වෙනවා. කවුද නෝනා? කවුද වැඩ කරන කෙනා? ඒක හොයාගන්න තමයි ඔය රණ්ඩු කරන්නේ. බෝතලයක් කීයද? එලකිරි බෝතලයක් 200. 200ට එලකිරි බෝතලයක් වැඩි නැද්ද? වැඩි නම් භාගෙ බෝතලුත් තියෙනවා. නෑ මං ඇහුවේ මේ බෝතලයක ගාන වැඩි නැද්ද? බෝතලේට නම් ඔච්චර තමයි දාන්න පුළුවන්. වැඩිය දැම්මොත් උතුරනවනේ. මං ඇහුවේ මිනිස්සු මේ බෝතලයක ගාන අඩු කරන්න බැරිද? අපෝ බෑ මහත්තයා. දෙන එකේ බෝතලේ පිරෙන්න දෙන්න එපා. නැත්තම් අපි දෙන්න ගහනවනේ. එළුවෝ ඉන්නවද දන්නේ? එළුවෝ නම් එකම එකයි මල්ලි ෆාම් එකටම ඉන්නේ. පොඩ්ඩක් එළුවව දෙන්න බැරි වෙයිද දන්නේ නෑ මේ පොඩි වැඩකට. හවසට ගෙනත් දෙන්න පුළුවන්. හවසට ගෙනත් දෙනවනේ. ඔව් ඔව් අනිවාර්යෙන් හවසට ගෙනත් දෙනවා. මගේ නම් අකමැත්තක් නෑ. ඔහොම කෙලින් ගියාම එහා පැත්තේ ගේට්ටුවෙන් ඇතුළට ගිය ගමන් එළුවා ඉන්නවා. එළුවගෙන් අහන්න. එළුවා අහා කිව්වොත් අරන් යන්න. මේ මොකද්ද? මේ මොකද්ද? ඈ මේ මොකද්ද යකෝ? අචෝ ඒ දණ්ඩ. ආ මොන දණ්ඩද? ඒ දණ්ඩ. That was so embarrassing. No, that's not what it looks like. Thank you. Thank you. It's not what it looks like. Yeah, no, thank you so much, No, guys. it's not. Guys, It was what it looked like. We didn't do anything. It was what it looked like. Thank you so much. Thank you. We didn't do anything. Thank you. ඔළුව අත ගාපන්. ආ? බිල් එක අරන් යන්න මොකා? ඒ phone එක බ්ලොක් එක පැය 12න් පැය 12න් අරින විදියට මං හදලා දෙනවා. ෆෝන් බ්ලොක් එක අරින්නේ කොහොමද ඔබතුමිය? පැය 12න් අරින්න පුළුවන්. ෆෝන් එක? ඔව් පුළුවන් නිසා තමයි කියන්නේ මේ දේවස්ථානයේ ඉස්සරහා මට බොරු කියන්න කිසිම උවමනාවක් ඒ කියන්නේ ෆෝන් එක මේ Apple phone එකක් වුණොත් ප්‍රශ්නයක් නෑ. Apple phone එකද නෝමල් ෆෝන් එකද ඒවා කිසි දෙයක් මට අදාළ නෑ. අනිවාර්යෙන්ම පැය 12න් ෆෝන් එකේ බ්ලොක් එක. ඇයි ඔයා හිතන්නේ ළමයාගේ අයිතිය ඔයාට ලැබෙන්න ඕනි කියලා? මොකද මං තමයි එයාව මේ ලෝකෙට ගෙනාවේ. ඒ හින්දා එයාව අයිති මට. ඔව් ඒ කතාවත් ඇත්ත. ඉතින් දරුවගේ තාත්තා හිතන්නේ ඇයි දරුවා ඔයාට අයිති කියලා? හරි. මම මගේ සල්ලි බීම ගන්න මැෂින් එකක් ඇතුළට දානවා. ඒකෙන් බීම එකක් එළියට එනවා. එතකොට බීම එක මගේද? නැත්තම් මැෂින් එකේද? ආ මේකේ කෝටි කීයක් තියෙනවද? මේක යාළුවා කෝටි 5ක් තියෙනවා. අනිවාර්යයෙන්ම කෝටි 5 දිනුමක් ඇදෙන්න ඕනේ යාළුවට. මං කියන්නේ කෝකෙත් තියෙන්නේ කෝටි 5. මේ අද කෝටිපති තියෙන්නේ. මේකට ඇදෙයිද? අනිවාර්යයෙන්ම ඇදෙන්න ඕනේ. එහෙනම් ඉතින් උඹ ගනින්කෝ. ඇදෙනවා නේද? බොන කොළ 1000ක් මැද්දේ නොබොන කොල්ල තමයි සුපිරි කොල්ල. නොබෙන කොල්ලෝ ඒ මොක්කුද? එබෙන්නේ නැති උන්ද? එබෙන්නේ නැති උන් ඉන්නවා නම් ඒ නංගිට හොයලා දෙන්න. ඒ වැඩක් නෑ අපේ දොට්ට ටී-ෂර්ට් එක ඇවිල්ලා තියෙන්නේ අලුතෙන්. ආ මම එක් කලින් කිව්වා. ආ මේ මූ එබෙන්නෙත් නෑ ඕන්න. Onde é que eu tô? Onde é que eu tô? Quem foi que... Fala o que aconteceu. Eu estou sem saber onde é que eu estou. Que rumo eu vou tomar da minha vida? Poxa vida. Ah, marido, quando me deixaram? Será que tem algum animal por aqui que possa me pegar? Já sei, vou pedir crédito emprestado a hoje. Normally, I'll have a man on here and not eat his ass. Huh? Yeah. You're not down for that? Do what? I'm trying to eat your ass. Eat whose ass? Yours. Huh? Isn't that what you came Yo, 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 yo! නිවසේ කවුරුත් නෑ කවුරුත් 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 නෑ කවුරුත් කවුරුත්. විරල නිවසේ කවුරුත් නෑ..